අපි හැමෝම ආසයි අපි හදන සයිට් එක ගොඩක් ලස්සන සයිට් එකක් කරගන්න. ඉතින් අපිට සයිට් එකක් හම්බුනොත් ක්ලයන්ට් කෙනෙක්ගෙන් අපි මොනවද කරන්නේ? මුලින්ම ටෙම්ප්ලේට්ස් එහෙම බලනවා නේද? සයිට් ටෙම්ප්ලේට්ස් එහෙම බලලා හොඳ කලර්ස් වලින් හොඳ සයිට් එකක් කොහොමද කරන්නේ? එක අයිඩියාස් අරගෙන තමයි අපේ සයිට් එක ඊටත් වඩා හොඳ විදියට අපි හදන්නේ. දැන් ඉස්සර අපි ගත්තොත් සයිට් වල අපි බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් අපි පාවිච්චි කරනකොට තනි කලර් එකකින් තමයි තිබෙන්නේ. එක කළු පාට, එක සුදු පාට ඔය විදියට. හැබැයි CSS එන්න දියුණුවට ආවහම CSS වලින්ම අපිට ඉන්ට්‍රොඩියුස් වෙලා තිබුණා CSS gradients කියන එක. ඉතින් gradient පාවිච්චි කරද්දී අපිට සමහර වෙලාවට ටිකක් වෙලා යනවා හරි gradient එක හරියට adjust කරගන්න. ඉතින් ඔය හේතුව නිසා CSS gradients හදන්න පුළුවන් generators අපිට ඕන තරම් ඉන්ටර්නෙට් එකෙන් බලා ගන්න පුළුවන් කමක් තිබුණා. ඉතින් අපි ගොඩක් වෙලාවට ඒවා යූස් කරා CSS gradients පාවිච්චි කරන්න. මට ළඟකදී හම්බුණා සෑහෙන හොඳ ටූල් එකක්. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඕගොල්ලන්ට කියන්න යනවා ඒ ටූල් එක කොයි විදිහටද පාවිච්චි කරන්නේ අපේ වැඩ ලේසි කරගන්න CSS gradient පාවිච්චි කරලා. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට. ওই ටූල් එක ගැන අපි in and out කතා කරමු. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල තියෙන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද මම ඔයගලන්ට කතා කරන්න යන්නේ gradient CSS gradients generate කරන්න පුළුවන් tool එකක් ගැන. හරි. මේක තමයි site එක. මේ tool එක තමයි අපිට CSS gradient ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. එතකොට මම මේ URL එක මම දාන්නම් පල්ලෙහා comment එකේ මම මේක pin කරලා දාන්නම්. එතකොට ඔයගලන්ට ගන්න පුළුවන් ඒ URL එක. හරිද? මෙන්න මේ gradient එකක් දැන් ඔයගලන්ට මෙතනට පේනවා නේද? මට පුළුවන් දැන් මේ තියෙන මේ palette එක මේ gradient එකට පාවිච්චි කරලා තියෙන ඔක්කොම colors ටික තමයි මේ තියෙන්නේ. මට මේ කලර්ස් වෙනස් කරන්න පුළුවන්. දැන් අපි මෙහෙම ගියොත් දැන් මේ බලන්න මේ එක තැනක් මේ ඒරියා එක වෙනස් වෙනවා කලර් එක. හරිද? ඒ වගේම මෙහෙම දැම්මොත් ඒ වගේ කලර්ස් චේන්ජ් වෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේ හැම එකේ මේ ආකාරයට කලර්ස් චේන්ජ් කරන්න. හරිද? ඊට පස්සේ මේක. හරිද? දැක්කද? මේ දැන් ඔර පේනවනේ කලර් එක චේන්ජ් වෙනවා. හරි. ওই විදිහට. දැන් අපි හිතමු මම මේකට කැමතියි කියලා. මේ තියෙන gradient එක මම කරන්නේ මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා export කියලා. මම මේක පොඩ්ඩක් pen tool එකකින් අදින්න මෙන්න මේක export මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න ඕනේ. හරිද? මම මේ බටන් එක ක්ලික් කරපුවාම මට දෙනවා සම්පූර්ණ CSS එක. මට තියෙන්නේ මේක copy කරගන්න. හරිද? මේක මම දැන් copy කරගත්තා. ඒතර මේක තමයි මේ පේන පින්තූරේ. මේ පින්තූරේ තියෙන gradient එක තමයි CSS වලින් අපිට generate කරලා දෙන්නේ. මම මේක මෙතනින් close කරගන්නවා. හරි. දැන් මම මේක පොඩ්ඩක් මෙහෙම අඩු කරගන්නම් size එක. දැන් අපේ page එක තමයි මේක. හරිද? මේ සුදු පාටනේ තියෙන්නේ. මම මේකේ background එකට දාන්න යන්නේ. මම මේකට පාවිච්චි කරනවා මේ header කියලා ID එක. ඒ ID එකටම මම දෙන්නම් background color එක. හොඳයි. මම පොඩ්ඩක් line breaks ටිකක් දාලා මම මේක paste කරගන්නවා. අර copy කරගත්තු code එක. මම මේක save කරපු ගාම ඔයගලන්ට පේනවද? ඒ color එක මට මෙතනට appear වෙනවා. දැක්කද? දැන් මේ color එක තමයි මට appear වුනේ. right? හරි. දැන් ආයෙ යමු ඒ mesh gradient එකට. දැන් මේකේ ගොඩක් colors තියෙනවනේ. හිතුවොනොත් මට මේ colors ඕනේ නැහැ සමහර colors. මට මෙහෙම ගලවන්න පුළුවන්. මේ තියෙන මේ delete button එක වගේ තියෙන එක. මම මේ click කරපුවාම එකින් එක මැකිලා යනවා. හරිද? ඒ වගේ මෙතන මේ තඩි රතු පාටක් තියෙනව නේද? ඒ තමයි background color එක. මට ඒකත් වෙනස් කරගන්න පුළුවන් මම කැමති color එකකට. මම හිතුවොත් මම මේ වගේ color එකක් කියලා. හරි. ඒක එහෙම background එක select කරා. මම මේකත් අයින් කරා මේක. අපි තුමු දැන් colors දෙකයි තියෙන්නේ කියලා. හරිද? දැන් මම හිතුවොත් මට මේ color එක හොඳයි කියලා මම එතනදිත් මෙතන export button එක ඔබනවා. export button එකේ දැක්කද? ඉස්සර lines ගානට වඩා දැන් lines ගාන අඩුයි. මම මේක copy කරගෙන මම දානවා මෙන්න මෙතනට. මම මේක මෙතනට දාලා save කරනවා. දැන් මගේ page එකට ගියාම දැන් පේනවද අර colors ටික තමයි මෙතන තියෙන්නේ. දැක්කද කොච්චර ලේසිද කියලා? දැන් මේ වගේ එකක් මම අතින් ලියලිය හිටියා නම් මට ගොඩක් වෙලා යනවානේ. අන්න ඒකට තමයි අපි මේක තියාගන්න ඕනේ. හරිද? දැන් ඊළඟ එකට තමයි අපි මේකට ගිහිල්ලා අපි හිතමු දැන් මම මේ දාපු ටික මට තව ආයි රීසෙට් කරගන්න ඕනේ කියලා. මට මේ සයිට් එක කෙලින්ම රීෆ්‍රෙෂ් කරන්න පුළුවන්. ඒතකොට රීෆ්‍රෙෂ් කරපු ගාම ආපහු අර තිබ්බ විදිහටම ඒ කලර්ස් ටික එනවා. දැන් මට මෙතන තියෙනවා බටන් එක රැන්ඩමයිස් කියලා. මම මේක උඩ ක්ලික් කරපුවාම එක එක කලර්ස් එයා ජෙනරේට් කරලා දෙනවා. එයාම හිතලා කලර්ස් ටිකක් ජෙනරේට් කරනවා. මෙන්න මේ රැන්ඩමයිස් කියලා බටන් එක තමයි මම මෙතන ප්‍රෙස් කරන්නේ.
හරිද? මේ තියෙන එක්ස්පෝර්ට් එකට එහා පැත්තේ තියෙන මේ බටන් එක ක්ලික් කරපුවාම එයා රිෆ්‍රෙෂ් කරගෙන එයාම කලර් පැලට් එකක් අලුතෙන් දෙනවා. දැන් ඊට පස්සේ මෙතන තියෙනවා මේ ස්ක්‍රෝල් එකක් වගේ මේ ස්ක්‍රෝල් වීල් එකෙත් මට පුළුවන් ඒ විදිහටම චේන්ජ් කරගන්න. දැක්කද? එතකොට මේ එන මේ view එක මම කැමති නම් මේ කලර් එක ඒ විදිහට මම එක්ස්පෝර්ට් ගිහිල්ලා මේ කලර් එක මම කොපි කරගෙන මෙතන තියෙනවා copy to clipboard කියලා. මම ඒක මෙහෙම කොපි කරලා මෙන්න මෙතන දානවා. දාපු ගාම අපි බලමු grid එකේ මෙන්න මේ විදිහට තමයි පේන්නේ. දැක්කද? අපිට ඕන කලර්ස් වැඩි නම් කලර්ස් අඩු කරගන්නත් පුළුවන්. ඒ වගේම කලර්ස් එකතු කරගන්න තව වැඩියෙන් ඇඩ් කරගන්නත් පුළුවන්. මෙන්න මෙතන අපි තව මේ ප්ලස් බටන් එක තියෙනවා නේද? මේක උඩ ක්ලික් කරපුවම තව අලුත් කලර් එකක් ඇඩ් වෙනවා. දැන් ආයෙ තව එකක් ක්ලික් කරාම ওই විදිහට කලර්ස් ඇඩ් කරගෙන කීපයක් එහෙම ඇඩ් කරගෙන යන්න පුළුවන්. මෙන්න මේ තියෙන ප්ලස් බටන් එක ඔබුවොත්. හරිද? අන්න ඔය ආකාරයට. දැන් මට ඕනේ නැත්තම් මෙහෙම මකාගෙන යන්න පුළුවන්. අවශ්‍ය නැත්තම් මෙහෙම මකාගෙන යන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. හරිද? ඉතින් ඊට පස්සේ තව තියෙනවා මෙන්න මේ මෙතන තියෙන පොඩි අයිකන් එකක් වගේ මේ පොඩි ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. මම මේක පොඩ්ඩක් රීසයිස් කරොත් ඔයගලන්ට පේනවා. මෙන්න මේ තියෙන බෝලයක් වගේ තියෙන එක ඒක මම මෙහාට කරපුවාම ඔයගලන්ට පේනවා ඒ කලර් එකත් තව පොඩ චේන්ජ් වෙනවා. ඉතින් ඔය ටික තමයි ඇත්තටම මට අද ඔයගලන්ට කියන්න ඕන උනේ මෙන්න මේ mesh gradient කියන එක ගැන. ඉතින් ගොඩක් ලස්සනයි මේ වගේ ඒවා අපි දානවනේ අපේ සයිට් එකේ තනි කලර් එකකට වෙනුවට. හරිද? දැන් අපි ඇත්තටම තනි කලර් එකක් කිව්වහම අපි හිතුවොත් දැන් මේකට මම දැම්මේ නිකන් මේ කලර් එක නිකන් මෙහෙම කලරයක් කියලා. ඒතර මෙච්චරයි. ඊට වඩා ඇතරම් පොඩි කලර්ස් පොඩක් ලස්සනයිනේ නිකන් අර පොඩි මේ වගේ ගතියක් ආවහම අන්න ඒක. ඉතින් ඒක සම්පූර්ණයෙන් ඩිපෙන්ඩ් වෙනවා ක්ලයන්ට්ගේ නීඩ් එක අනුව. ක්ලයන්ට් මොකද්ද කියන්නේ අපිට මේ වගේව දාන්න ඕන උනොත් හදිසියේදී ඩිසයිනර් මේ විදිහට ඩිසයින් කරලා දුන්නොත් ඕගොල්ලෝ බය වෙන දෙයක් නැහැ. කෙලින්ම mesh gradient generator එකට ගියා. ඒ අදාළ ඒ ඕන විදිහේ කලර්ස් ටික ඕගොල්ලෝ සිලෙක්ට් කරලා කෙලින්ම ඕගොල්ලන්ට පුළුවන් CSS එක ජෙනරේට් කරගන්න. අන්න ওই ටික තමයි කරන්න තියෙන්නේ. හරි. එහෙනම් මට අද මේ වීඩියෝ එකේ ඔයගලන්ට කියන්න ඕන උනේ මේ mesh gradient generator tool එක ගැන. මේ link එක දාන්නම් comment එකක් විදිහට මම ඒක pin කරන්නම්. ඒතකොට ඔයගලන්ට පුළුවන් ඒ URL එක පාවිච්චි කරන්න. ඒ වගේ මේ URL එක bookmark කරගන්න. ඒතකොට ඕගලන්ට අවශ්‍ය වෙලාවට එතකොට URL එක තියෙනවා අමතක වෙන්නේ නැහැ. හරි එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න channel එකට අලුත් නම් subscribe කරන්න යාළුවෝ අතරේ share කරගන්න එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා cheers අපි ගියා